ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. අද කියලා දෙන්නේ කූනිස්ස වඩ එකක් හදන විදිය. අපි වෙනත් වඩේනේ හැමදාම කන්නේ. නිසා ඔන්න වෙනස් විදිය රසකින් කූනිස්ස වඩ එකක් හදන හැටි තමයි කියලා දෙන්නේ. අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මේ විදියට පරිප්පු ග්‍රෑම් 250ක් අරගෙන පැයක් දෙකක් විතර පෙඟෙන්න තියාගන්න ඕනේ. පරිප්පු ටික පෙඟුනට පස්සේ හොඳට හොදලා අරගෙන අපි ග්‍රයින්ඩර් එකට දාලා මේක ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඔයාලට පුළුවන් මේකෙන් කොටසක් පැත්තකින් තියලා ඊටු ටික හොඳට ග්‍රයින්ඩ් කරලා පස්සේ කලවම් කරගන්නත්. එහෙම නැත්නම් මේ ටික භාගෙට මේ විදියට කලවම් වෙන්න විතරක් ග්‍රයින්ඩ් කරලා පාවිච්චි කරන්නත් පුළුවනි. කොහොම වුණත් වෙන්න ඕනේ. අපිට මේකේ පරිප්පු ඇටත් තනින් තන තියෙන්න ඕන. මේ ටික හොඳට ග්‍රයින්ඩ් වුණාට පස්සේ මේ විදිහට භාජනයකට දාගෙන ලොකු ලුණු ගෙඩියක් මේ විදිහේ ලොකු කෑලි වලට කපලා මේකට දාගන්න ඕන. ඊට පස්සේ අමු මිරිස් මම අමු මිරිස් කරල් දෙකක් විතර පොඩිවට කපලා අරන් තියෙනවා. ඊට පස්සේ කරපිංචත් මේ විදිහට පොඩිවට කපලා තමයි අරන් තියෙන්නේ. රස අනුව ලුණු, රස අනුව ගම් මිරිස් කුඩු, ඒ වගේම කෑලි මිරිස් එකතු කරගන්න ඕන. ඊට පස්සේ කූනිස්ස හොඳට හොදගෙන ග්‍රෑම් 50ක විතර ප්‍රමාණයක් මේකට එකතු කරගෙන අපි හොඳට කලවම් කරගමු. මේ ටික හොඳට කලවම් වුණාට පස්සේ අපිට පුළුවන් වඩේ ටික හදාගන්න. මෙතනදී මේ හැඩේම කියලා නැහැ. ඔයාලට පුළුවන් කැමති හැඩයක් හදාගන්න. මම මේ විදිහට තමයි හදාගත්තේ. ඔක්කොම ටික හදලා මේ විදිහට පැත්තකින් තියාගෙන අපි බෙදගමු. ඊට පස්සේ හොඳට රත් වෙච්ච තෙල් එකකට අපි මේ වඩේ එකින් එක දාලා හොඳට බැද ගන්න ඕන. බදින අතරතුර ගින්දර තියාගන්න ඕන අඩුවෙන්. මොකද එහෙම උනේ නැත්තම් මේ වඩේ එකේ මැද කොටස තැම්බෙන්නේ නැතුව යනවා. ඒ නිසා අඩු ගින්දරේ හොඳට බැද ගන්න ඕනේ. මේ විදිහට ඔක්කොම වඩේ ටික අපිට බැද ගන්න පුළුවනි. මෙන්න මේ වගේ තමයි ඔක්කොම වඩේ ටික බැදගත්තට පස්සේ ඉතින් ඔයාලත් මේ විදිහට හදලා රස බලන්න. මේක අපි හැම නිතරම කන වඩේකට වඩා ගොඩක් වෙනස් රසයක් තමයි තියෙන්නේ. එහෙනම් ඉතින් ආය අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඒ වගේම මේ වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.